මම හදන්න යන්නේ පාටි එකට ගැලපෙන බයිට් එකක්. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මුලින්ම කහ සහ ලුණු මිශ්‍ර වතුර භාජනයක් අරගෙන එයට මෙන්න මේ ආකාරයට කෙසෙල් මුව කපාගෙන දාගන්නවා. දැන් අපි මේක වතුර ටික පෙරාගෙන ඉවත් කරගන්නවා. කහ සහ ලුණු අත ගාගත්ත කෙසෙල් මුව සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩි 3ක් හීනියට කපාගෙන තියෙනවා. 3-5 මේස හැඳි 1යි, කහ කුඩු තේ හැඳි 1යි, රාම්පි කැබලි කීපයක්, ඉඟුරු සුදු ලුණු පරාමු නැටි එනසල් ස්වල්පය බැගින් අරගෙන තලාගෙන තියෙනවා. ගම්මිරිස් කුඩු මේස හැඳි 1යි, ලුණු කුඩු මේස හැඳි 1යි, සීනි මේස හැඳි 1යි, සාමාන්‍ය ප්‍රමාණයේ සුදු ලුණු ගෙඩි 6ක් හීනියට කපාගෙන තියෙනවා. උම්බල කඩ මේස හැඳි 2යි, කෑලි මිරිස් මේස හැඳි 1යි, පපඩම් ග්‍රෑම් 30ක් මෙන්න මේ ආකාරයට කපාගෙන තියෙනවා. කරපිංච අවශ්‍ය ප්‍රමාණයට, සාමාන්‍ය ප්‍රමාණයේ සෝයා මීට් ග්‍රෑම් 30ක් අරගෙන තියෙනවා. නූඩල්ස් පැකට් එකක්, රටකජු ග්‍රෑම් 100ක්. තාච්චියක් ලිපේ තියලා පොල් තෙල් බෝතල් කාලක් පමණ දාලා හොඳට රත් කරගන්නවා. ඉන්පසු අපි මෙන්න මේ ආකාරයට කරපිංච ටික බෙදගෙන ඉවත් කරගන්න ඕනේ. ඉක්මනට මේක කරන්න ඕන නැත්නම් කරපිංච ටික කර වෙනවා. දැන් අපි පපඩම් ටිකත් ඒ ආකාරයටම බෙද ගන්නවා. දැන් නූඩල්ස් ටිකත් බෙද ගන්න. ගොඩාක් වෙලා බෙද ගන්න එපා. මේවා ඉක්මනට කර වෙනවා. දැන් අපි සෝයා මීට් ටිකත් බෙද ගන්නවා. බුබුලු ටික ඉවත් වුණාට පස්සේ මෙන්න මේ විදිහට සෝයා මීට් ටික අයින් කරගන්න. දැන් අපි ලුණු ටිකත් රන්වන් පහය වෙනතුරු බෙද ගන්නවා. ඊළඟට රටකජු ටිකත් බෙද ගන්නවා. සුදු ලුණු ටිකත් රන්වන් පැහැ වෙනකම් බෙද ගන්නවා. අවසානයේට අපි කෙසෙල් මුව ටික බෙද ගන්නවා. මෙන්න මේ ගානට එනකම් බෙද ගන්න ඕන. ඔන්න දැන් අපි සියල්ලම බෙදගෙන ඉවරයි. දැන් තාච්චියක් ලිපේ තියලා තෙල් මේස හැඳි 2ක් පමණ එකතු කරලා ඉඟුරු සුදු ලුණු පේස්ට් එක එකතු කරලා ටිකක් බෙද ගන්නවා. ඊළඟට උම්බල කඩ ටික එකතු කරලා ස්වල්ප වේලාවක් බෙද ගන්නවා. ඔන්න දැන් අපි රම්පෙ ටික එකතු කරනවා. කෑලි මිරිස්, ගම්මිරිස් කුඩු, කහ කුඩු, තුන පහ කුඩු, ලුණු,
සීනි. මිශ්‍රණය ටිකක් බැදගෙන දැන් කලින් බැදගත්ත සියල්ල මිශ්‍රණයට එකතු කරනවා. මේ වෙලාවේදී අපි ලිප ඕෆ් කරලා සියල්ල කලවම් කරගන්නවා. ඔන්න දැන් අපේ බයිට් එක හදලා ඉවරයි. මේ වගේ බයිට් එකක් ඔයාලත් හදලා රස බලලා පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් අපි අලුත් වීඩියෝවකින් නැවත හමු යමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.